එහෙමද? ඒකත් එහෙමද? එහෙමද? මෙන්න මේ වගේ වචන අපි එදිනෙදා කතා බහේදී ගොඩාක් වෙලාවට පාවිච්චි කරනවා. ඉතින් මේ වගේ වචනයක් අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? නිකමට හිතන්න කවුරු හරි ඔයාට කියනවා ඒ ෆිල්ම් එක නම් මරු කියලා. ඔයාගේ උත්තරේ තමයි එහෙමද? මම කලින් බලලා නැහනේ කියන එක. එතනදී අර එහෙමද කියන කොටස අපි කොහොමද කියන්නේ? ඔන්න ඔය අවස්ථාව ගැන අද පැහැදිලිව මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගමු. සාමාන්‍යයෙන් මේක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ is it so. මෙන්න මේ විදියට. is it so. දැන් මෙහෙම කිව්වම මොක පැහැදිලි වෙන්නේ නැති නිසා මම උදාහරණ වාක්‍ය කිහිපයක් අරගෙන තියෙනවා. මගේ පළවෙනි උදාහරණය. I saw you yesterday. කවුරු හරි කියනවා මම ඔයාව ඊයේ දැක්කා කියලා. I saw you yesterday. මගේ උත්තරේ තමයි Oh, is it so? Oh, එහෙමද? කියලා අහනවා. Oh, is it so? ඊළඟට she is a clever girl. ඇය ගොඩක් දක්ෂ ළමයෙක්. මගේ උත්තරේ තමයි is it so? Actually, I don't know her. එහෙමද? ඇත්තටම මම යාව දන්නේ නැහැ. Is it so? එහෙමද? ඒකත් එහෙමද? Actually, ඇත්තටම I don't know. මම දන්නේ නැහැ. Her. අයව. I know how to do this. මම දන්නවා කොහොමද මේක කරන්න කියලා. දැන් කවුරු හරි මොකක් හරි වැඩක් කරනවා. කම්පියුටර් එක කැඩිලා ඒක හදනවා කියලා හිතන්නකෝ. එයා කියනවා I know how to do this. මම දන්නවා මේක කරන්නේ කොහොමද කියලා. එතකොට ඔයා අහනවා Is it so? Have you done it before? එහෙමද? ඔයා මීට කලින් ඒක කරලා තියෙනවද? Is it so? එහෙමද? Have you done it before? ඔයා මීට කලින් කරලා තියෙනවද? දැන් මෙතනදී have you done මේ කොටස ඔයාලට පැහැදිලි නැත්නම් present perfect කියන වාක්‍ය රටාව ඔයාලට බලන්න වෙනවා. ඒකට මම කරපු පාඩම මේ උඩ තියෙන link එක click කරලා ඔයාලට පුළුවන් බලා ගන්න. ඉතින් බලන්න කවුරු හරි මොන හරි දෙයක් කිව්වහම එහෙමද කියලා අපිට අහන්න පුළුවන් is it so කියන යෙදුම පාවිච්චි කරලා ඒ වගේම මේ is it so කියන එකට තවත් වාක්‍ය ඛණ්ඩ එකතු කරලා හරි ලස්සන වාක්‍යයක් අපිට නිර්මාණය කිරීමේ හැකියාවකුත් තියෙනවා. දැන් බලන්න මේ අන්තිම උදාහරණය is it so කියලා මම නවත්තලා නැහැ. Have you done it before? එයා මීට කලින් ඒක කරලා තියෙනවද? අන්න ඒ කොටසත් මේ is it so කියන එකට මම එකතු කරලා තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ is it so කියන යෙදුම පාවිච්චි කරලා ලස්සන වාක්‍යයක් අපිට නිර්මාණය කරලා කමෙන්ට් එකකින් ඉදිරිපත් කරන්න. ඒ වගේම ඔයාලා තාමත් අපි subscribe කරලා නැත්නම් ඔන්න අමතක නොකර subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒ වීඩියෝ එක බලන්න.